හෙලෝ, ඔන්න මං අද ගෙනාවා දම්රෝ එකේ එන සෙමි ඔටෝ වොෂින් මැෂින් එක. මේක කිලෝ 6.5ක් තමා කැපැසිටි එක එන්නේ. ෆුල් බොඩි ප්ලාස්ටික් එකක් එන්නේ. මේකේ කොටස් දෙකක් එනවා. මේ පැත්තේ හේදෙන පැත්ත, වොෂ් පැත්ත, මේ පැත්ත තමයි ඩ්‍රයි පැත්ත. මේ වගේ ස්විච් තුනක් එනවා. මේක වොෂ් එකේ ස්විච් එක ඒකේ මිනිත්තු 15ක් වෙනකම් පුළුවන්. මෙතනින් ඒකේ නෝමල් ද ස්ට්‍රෝං එහෙම වෙනස් කරගන්න පුළුවන්. මේ ස්විච් එක තියෙන්නේ ඩ්‍රයර් එක පැත්තට, වේලෙන පැත්තට. ඒකෙත් විනාඩි 5ක් තියෙනවා. එතනිනුත් ටයිම් එක දාලා හදාගන්න පුළුවන්. මේක මැනුවල් එකක්, සෙමි එකක්. මේ පැත්තේ හේදෙනවා, මේ පැත්තට වේලෙන්න දාන්න ඕනේ. මේක වෝටර් ඉන්ලට් එක. මේකට අපි හෝස් එකක් දෙනවා. මේ වගේ හෝස් එකක්. ඒක මෙතෙන්ට ගහන්න තියෙන්නේ. මේක ඔටෝ ඔෆ් වෙන්නේ නෑ වතුර. වතුර උතුරලා යන්න පුළුවන් හින්දා බලාගෙනම ඉන්න ඕනේ. මේ වගේ තමයි ඇතුළ තියෙන්නේ. මේකේ ඕන අපිට දෙපාරක් තුන් පාරක් හෝද ගන්න පුළුවන්. විනාඩි 15ක් තිබ්බට විනාඩි 30ක් දෙපාරකට වගේ එහෙම දාගන්න පුළුවන්. මේ පැත්තේ වෝටර් ඉන්ලට් එකක් තියෙනවා. මේ පැත්තේ හේදුනා මදි නම් මේ පැත්තට දාලා මෙතනින් පොඩ්ඩක් වොෂ් කරගන්න පුළුවන්. මෙතෙන්ට දාලා තමයි හේදිච්ච ඒවා මේ පැත්තට දාලා තමයි වේලගන්නේ. මේ වගේ තමයි තියෙන්නේ. මේකට අවුරුදු 5ක වොරන්ටියක් හම්බ වෙනවා, සර්විස් වොරන්ටියක්. සාමාන්‍ය අවුරුදු 5 ඇතුළත මොකක් හරි ගැටලුවක් වුණොත් ගෙදරටම ඇවිල්ලා රිපෙයාර් කරලා දෙනවා. සාමාන්‍යයෙන් අවුරුදු 10ක් විතර පාවිච්චි කරාට පස්සේ පරණ එක දීලා අලුත් එකක් ගන්න පුළුවන්. බයි බැක් ඔෆර් එකක් දම්රෝ එකේ යනවා. එයාලට කියලා පරණ එකක් දීලා අලුත් එකක් ගන්නත් පුළුවන්. එතකොට ඒ කට්ටිය ඩිස්කවුන්ට් එකක් අඩු කරලා දෙනවා. සාමාන්‍යයෙන් මේ දවස්වල යන මිල මේක 62,000ක් වගේ වෙනවා. ඔයාලත් සෙමි ඔටෝ වොෂින් මැෂින් එකක් බැලුවා නම් ළඟම ඉනෝවෙක්ස් දම්රෝ ෂෝරූම් එකට ගිහිල්ලා බිල් කරලා ගන්න. මගේ වීඩියෝස් හොඳයි නම් මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔයාලට ජය වේවා.